ආයුබෝවන් යාළුවනේ අද ඔයාලත් එක්ක එකතු වෙලා 8 වසර විද්‍යාවේ පළවෙනි පාඩම වන සුද්ධ ජීවිතයේ වැදගත්කම ගැන කතා කරන්න අපි ලෑස්ති වෙන්නේ. අපේ ඇසට පැහැදිලිව පෙනෙන සත්තු ඉන්නවනේ කියන්නේ මේ බල්ලෝ පූසෝ නරිය හාවෝ ඒ සත්තු අපේ ඇසට පැහැදිලිව පෙනෙනවා. ජීවීන් මේ අපේ ඇසට පැහැදිලිව නොපෙනෙන ජීවීන් අපි පරිසරයේ ඉන්නවා. ඒක අපි දන්නවා. ඒගොල්ලෝ තමයි සුද්ධ ජීවීන් කියලා නම් කරන්නේ. ඒගොල්ලෝ හැදිලා තියෙන්නේ තනි සෛරකින් නැත්නම් සෛර ගොඩකින්. ඒගොල්ලෝ පීවැස නොපෙනෙන නිසා තමයි සුද්ධ ජීවීන් ලෙස හඳුන්වන්නේ. ඒක අපිට ක්‍රියාකාරකමක් දීලා තියෙනවා පොල් වතුර නීතියක්, වීදුරු කතාවක්, වැසුම් පෙත්තක්, ආලෝක අන්වීක්ෂයක්. ඒක කරන්න තියෙන්නේ පිරිසිදු පාත්‍රයකට පොල් වතුර ටිකක් දාලා දවස් 3ක් විතර විවෘතව තියන්න ඕනේ. ඒ පොල් වතුර ටිකෙන් බිඳුව වීදුරු කතාවට දාලා වැසුම් පෙත්තෙන් වහන්න ඕනේ. ඊට පස්සේ ඒක ආලෝක අන්වීක්ෂය අවබලයට නිරීක්ෂණය කරන්න ඕනේ. පොල් වතුරේ අපේ ඇසෙන් දැක ගන්න බැරි ජීවි සමූහයක් ඉන්නවා අපිට දැක ගන්න පුළුවන්. ඒකේ ප්‍රමුඛ ඒ කියන්නේ ගොඩක් ඉන්න ජීවියා තමයි ඊස්ට්. මේ ජීවියන් සෑම පරිසරයකම ජීවත් වෙනවා. වායුගෝලය, ජලය, පස, ජීවිදේහ මත, ජීවිදේහ තුල ආර්ථික පරිසර ඒ කියන්නේ අපේ මිනිසුන් ජීවත් වීමට අපහසු පරිසරවල හිම කඳු, කාන්තාර, සාගර, පතුල, උණුදිය උල්පත් හා ලවණ මගුරු ආදී ඒගොල්ලන් ජීවත් වෙනවා. ඒගොල්ලෝ පුළුල් විවිධත්වයකින් යුත් වෙනවා. ඒගොල්ලෝ මේ රූපීයව කාකර්මීය පෝෂණ ක්‍රම අනුව වෙනස් වෙනවා. ඒවට උදාහරණ තමයි බැක්ටීරියා, ඇතැම් ඇල්ගී, ඇතැම් දිගීර විශේෂ, ඇමීබා හා පැරමීසියම් වැනි ප්‍රොටෝසෝවාවන් විවිධ සුද්ධ ජීවීන් තමයි මේ අපිට දැක ගන්න පුළුවන්. මේ බැක්ටීරියා, මේ ඊස්ට්, මේ ඇල්ගී වන ක්ලැමිඩෝමෝනාස්, මේ මියුකර්, මේ ඇමීබා, මේ පැරමීසියම්. අපි දැන් යමු සුද්ධ ජීවීන් ආහාර මත ඇති කරන බලපෑම් ගැන කතා කරන්න. ඇතැම් සුද්ධ ජීවීන් ආහාර කෑම වල වර්ධනය වෙන නිසා ආහාර පරිභෝජන ගත නොහැකි වෙනවා. මේ සුද්ධ ජීවීන් ආහාර වලට සිදු කරන වෙනස්කම් නිසා අපිට පරිභෝජන ගත නොහැකි වෙනවා. මේ ක්‍රියාකාරකම් කරමු. මෙතන පාන් ඒකේ වර්ණය කියන්නේ අපි ඒකේ පාට වර්ණය කියන්නේ අපිට මේ ගොරෝසු සිනිඳු ඒ භාවය, මේ ගන්ධය කියන්නේ ගඳ සුවඳ, පෙනුම කියන්නේ පේන විදිය. ඒ ටික නැවුම් ආහාර තිබ්බ ගමන් මේ වර්ණය, වයනය, ගන්ධය, පෙනුම දාන්න පැය 24 දවසකට පසු දාන්න ඕනේ. පැය 48කට පසු දාන්න ඕනේ. පැය 72කට පසු දාන්න ඕනේ. එතන සුද්ධ ජීවී ක්‍රියා කරන නිසා නැවුම් ආහාර වර්ණය, ගන්ධය, වයනය, ගන්ධය හා පෙනුම වෙනස් වෙනවා. ඒ ආහාරයේ පෝෂණ ගුණය, රසය වෙනස් වෙන නිසා පරිභෝජනයට දුසුදුසු වෙනවා. අපිට ක්‍රියාකාරකමක් තියෙනවා. පාන් පෙත්තක්, ජලයේ ස්වල්පයක්, වීදුරු කතාවක්, වැසුම් පෙත්තක්, අන්වීක්ෂයක්. ඒක කරන්න තියෙන්නේ පාන් පෙත්ත උඩට මතට ජලය ටිකක් දාලා දවස් 3ක් විතර තියන්න. එතකොට දින 3කට පස්සේ පාන් පෙත්ත මත වැඩි තියෙන ව්‍යුහෙන් කොටසක් කදාව මත තබා, වීදුරු කදාව මත තබා ජල විද්‍යුත් දාන්න ඕනේ. දාලා මේකේ නිදර්ශකයේ වැසුම් පෙත්තකින් වහලා තාවකාලික කදාව පීඩනය කරගන්න ඕනේ. ඒක ආලෝක අන්වීක්ෂය අවබල යටතේ නිරීක්ෂණය කරන්න ඕනේ. මේ තියෙන දිලියේ සහිත පාන් පෙත්ත මේ තියෙන ආලෝක අන්වීක්ෂය යටතේ නිරීක්ෂණය කරලා පස්සේ පෙනෙන ආකාරය. පාන් පෙත්ත මත තියෙන ව්‍යුහ සියුම් කෙඳිරි ජාලයකින් නැත්නම් කළු පැහැති ව්‍යුහ වලින් සමන්විත මේ
තමන් හිතුවා අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් ඒ පාපෙත නරක් වීමට හේතු වුණ දිලීර විශේෂයක්. මේ අනුව ද්‍රව්‍ය මත සුද්ධ දිවීන් වර්ධනය වන නිසා ඒගොල්ලන්ගේ වර්ධනය නිසා ආහාර නරක් කරන එකත් අපිට නිරීක්ෂණ වලින් පැහැදිලි වෙනවා. සුද්ධ දිවී ක්‍රියාකාරීත්වයේදී මේ ආහාරයේ ගුණාංග වෙනස් වෙනවත් එක්ක ඒගොල්ලෝ විසින් නිපදවන අතුරු ඵලද ආහාරයට එකතු වෙනවා. ඒකටත් අපිට ක්‍රියාකාරකමක් දීලා තියෙනවා. එතන CD නැත්තම් ඊස්ට් මේ බැලුණයක් මදු ජලය බෝතලයක් මිලිලිටර් 500ක බේගරයක් සුදුසු භාජනයක්. ඒ කරන්න තියෙන්නේ CD තේ හැඳි දෙකකට මදු උණුසුම් ජලය මිලිලිටර් 200ක් දාලා දිය කරගන්න. ඊස්ට් තේ හැඳි එකක් ඒ CD ජලයට දාලා මැද වෙලා මිනිත්තු 20ක් විතර තියලා නිරීක්ෂණය කරන්න ඕනේ. මේ තියෙන CD හැඳි දෙක මේ තියෙන ඊස්ට් ඒ ඊස්ට් මේ CD ඊස්ට් දාලා මේ තියෙන වතුර දාලා කරගත්තු දල ද්‍රාවණය. ඊට පස්සේ මේ වීදුරු බෝතලයක් අරගෙන ඒකට දාන්න ඕනේ මේ ද්‍රාවණය. දාලා මේ කෙළවරට මේ රතු බැලුම් බෝලයක් මේ හයි කරන්න ඕනේ. මේ තියෙන එක කරේ ගමන් තියෙන එක තියෙන විනාඩි 20කට පස්සේ මේ බැලුනේ පිම්බිලා තියෙන එක. මේකේ CD ඊස්ට්ුයි මිශ්‍ර කර හැදුව ද්‍රාවණේ වෙන හැදෙන නිසා මේක රත් වෙනවා ටිකක්. බෝතලේ රත් වෙනවා ටිකක්. ඒකත් එක්ක මේ ඒකේ මධ්‍යසාර ගන්ධය මේ අපිට සංවේදනය කරන්න පුළුවන්. ඒ වෙන්නේ CD වල ඊස් ක්‍රියාකාරීත්වය නිසා එතිල් මධ්‍යසාර සෑදෙන බැවිනි. මේ රූපයට අනුව මේ තියෙන රූපේ ඒ රූපයට අනුව මේකට අනුව මේ බැලුනේ පිම්බිලා තියෙනවනේ මේ බැලුනේ පිම්බිලා තියෙන අපිට මේ දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ CD ද්‍රාවණයේ ඊස්ට් වල ක්‍රියාකාරීත්වය නිසා වායුවක් නිපදවෙනවා. කියන එක තමයි අපිට මේ නිගමනය කරන්න පුළුවන්. ඒකේ නිපද වෙන්නේ කාබන් ඩයොක්සයිඩ්. අපි දැන් බේකරි කෑම කනවනේ. ඒකේ ප්‍රධාන ඒ කියන්නේ පාන් බනිස් ඒවා මේ නිපදනකොට ඊස් ප්‍රධාන ද්‍රව්‍යයක් විදියට දානවා. ඒකට මේ කියන්නේ පිපීම කියලා. ඔය මේ නිපදෙන කාබන් ඩයොක්සයිඩ් වායුව ඒක පිපෙනවා. මේ තියෙන හදපු ගමන් මේ තියෙන පස්සේ ටිකක් ඒ කියන්නේ පිම්බෙනවා මේක. ඒතර තමයි මේ පිම්බලා හැදෙන්නේ. හරි. ඒ ආහාර පරිසරයට ඇරලා තියෙන විට ඒකට සුද්ධ දිවීන් ටගල් ක්‍රියා ආරම්භ වෙනවා. එහෙම වෙන්නේ සුද්ධ දිවී ක්‍රියාකාරීත්වයට යෝග්‍ය තෙතමනය හා උෂ්ණත්වය එම පරිසරයේ තියෙන නිසා. මේ තෙතමනය සහිත ආහාර යෝගයට සුද්ධ දිවීන් වර්ධනය වෙනවා. සීතකරණ තැබූ විට සුද්ධ දිවී ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. එහෙම වෙන්නේ තෙතමනය හා උෂ්ණත්වය පාලනය කරලා තියෙන නිසා. මේ බැවින් තෙතමනය හා උෂ්ණත්වය සුද්ධ දිවී ක්‍රියාකාරීත්වය යදා හේතු වන ප්‍රධාන සාධකයක් තමයි මේ තෙතමනය හා උෂ්ණත්වය. අපි සාමාන්‍ය කාබන් උෂ්ණත්වය සෙල්සියස් අංශක 25 නැත්නම් 30යි නේ. එතකොට ආහාර ඉක්මනින් නරක වෙනවා. මේ ඒ උෂ්ණත්ව පරාසය සුද්ධ දිවි වර්ධනය මේ හිත කරනවා. මේ සුද්ධ දිවින් විසින් හදන එනිසාම මගින් ආහාරයේ රසය, ගන්ධය, වර්ණය, වයනය, පෝෂණය
ගුණය ආදී වෙනස් වෙනවා. මේ ආහාර වර්ගය අනුව එහි සුද්දටීන් ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. එතකොට සීනි බබුල ආහාර මත සුද්දටීන් ක්‍රියාකාරීත්වය නිසා පැසීම සිදු වෙනවා. ප්‍රෝටීන බහුල අඩංගු ආහාර මත සුද්දටීන් ක්‍රියාකාරීත්වය නිසා පුහුති භවනය තියෙනවා. ලිපිඩ බහුල අඩංගු ආහාර මත සුද්දටීන්ගේ ක්‍රියාකාරීත්වය නිසා මුඩු වීම සිදු වෙනවා. සුද්දටීන්ගේ වර්ධනය සුදුසු උපස්තරය තෙතමනය ජලය යෝග්‍ය උෂ්ණත්වය හා HV පරාස තියෙනවා. ඒ තත්ත්වය පාලනය කරනකොට සුද්දටීවී වර්ධනය අපිට පාලනය කරන්න පුළුවන්. ඊට පස්සේ මේ සුද්දටීවීන් මගින් මිනිසාට හා මිනිස් ක්‍රියාකර්මවලට ඇති වෙන බලපෑම ගැන මාතෘකාවට අපි යමු. සුද්දටීවීන් දැන් අපිට ප්‍රයෝජනවත් එකත් එක්කම හානිදායක වන අවස්ථාත් තියෙනවා. සුද්දටීවීන්ගේ හිතකර බලපෑම සුද්දටීවීන් මගින් මිනිසාට ඇතිවන හිතකර බලපෑම ආකාර ගොඩක් තියෙනවා. කර්මාන්ත සඳහා යොදා ගන්නවා. මැරුණු ශාක මැනුසා වියෝජනය ජෛව පලිබෝධ පාලනය සඳහා යොදා ගන්නවා. ඒක ප්‍රධානයි. මේ තියෙන්නේ ඒගොල්ලෝ මේ කිරි විදවීම කරනවා. මේ සුද්දටීවී යෝගට් නිෂ්පාදනය කරනවා. චීස් නිෂ්පාදනය කරනවා. බේකරි ආහාර නිෂ්පාදනය කරනවා. ප්‍රතිජීවක ඖෂධ නිෂ්පාදනය කරනවා. ප්‍රතිශක්තිකරණ එන්නත් නිෂ්පාදනය කරනවා. විනාකරී නැත්නම් මන්දසාර නිෂ්පාදනය කරනවා. ආහාරයක් ලෙස යොදා ගැනීම හතු නිෂ්පාදනය කරනවා. කම්පෝස්ට් පොහොර සාදනවා. ජීවවායු නිෂ්පාදනය කරනවා. කර්මාන්තය සිදු කරනවා. සුද්දටීවීන් බාහිරයේ අණු කියන්නේ සුද්දටීවීන් නිසා මැරුණු ශාක හා සත්ත්ව කොටස් වියෝජනය කිරීමයි. වියෝජනය කරනවා. එහෙම නොවුනොත් මේ ද්‍රව්‍ය පරිසරයේ එක්සැස් වෙනවා. එහෙම දැන් අපි සුද්දටීවීන්ගෙන් මේ මැරුණු ශාක සත්ත්ව කොටස් දිරාපත් කරන එක පරිසරයේ යහපැවැත්ම සඳහා විශේෂ මේ දායකත්වයක් අපිට සපයනවා. ඊට අමතරව පලිබෝධකයන් පාලනය කිරීම සඳහාද සුද්දටීවීන් යොදා ගන්නවා. මේක ජෛව පාලන ක්‍රමයක්. සුද්දටීවීන් නිසා මිනිසුන්ට සහ සතුට මේ සිදුවන අවාසි මේ ඊළඟට අපි කතා කරමු. සුද්දටීවීන්ගේ අහිතකර බලපෑම මිනිසාට ඇතිවන අහිතකර බලපෑම් ආකාර ගොඩක් තියෙනවා. ආහාර නරක් වීම නිසා මිනිසාට ලෙඩ රෝග ඇති වෙනවා. මිනිසාට හා සතුන්ට ලෙඩ රෝග ඇති වෙනවා. සුද්දටීවීන් නිසා ආහාර නරක් වෙනවා. සුද්දටීවීන් ආහාර නරක් වීම මේ තියෙන්නේ එළවලු මත වර්ධනය වෙන සුද්දටීවීන්. කියන්නේ පාම් මත වර්ධනය වෙන සුද්දටීවීන්. කියන්නේ පාලසුරු මත සුද්දටීවීන් වර්ධනය වෙන සුද්දටීවීන්. සුද්දටීවීන්ගෙන් මිනිසාට සතුන්ට භෝග වගාවලට මේ විවිධ බෝවන රෝග සාදනවා. වෛරස් මගින් සෙම්පෙතිසාව ඩෙග්ගු පෝලියෝ ඒඩ්ස් පරිචිත ප්‍රතිශක්ති ඌනතා සහ සාධක බැක්ටීරියාවගේ ක්ෂය රෝගය සාදනවා. මේකෙන් ලාදුරු සාදනවා. උඩු සන්නිපාතය සාදනවා. එතකොට ප්‍රොටෝසෝවා මගින් මැලේරියාව ලීෂ්මානියාව ඇමීබා අතිසාරය අලුවන් දද නැතින් ඩෙංගු රක්තපාත අවස්ථාව ලාදුරු රෝගයන් නිසා ඇතිවන විකෘති සහමත අලුහම් සෑදීම තියෙන්නේ. සුද්දටීවීන් නිසා අපේ සතුන්ට ඇතිවන රෝග බලමු.
මේ තියෙන ජල බීජය හැදෙනු බල්ලෙක්. මේ තියෙන්නේ මුඛ හා කූර රෝග හැදුණු ගවයෙක්. තියෙන්නේ බුරුළු ප්‍රදාභය වැළඳුණු එළදෙනා. අපි බලමු සුද්ද ටීවී නිසා සාකවලට වැළඳෙන රෝග. සුද්ද ටීවී නිසා සාකවලටද රෝග වැළඳෙනවා. ඒක නිදසුන් තමයි මේ තියෙන්නේ. අංගමාන රෝගයට පත් වූ අල්පාපල් සාගයා එන පත්‍ර විවිධ රෝගයට ගොදුරු වූ පැපොල් සාගයා එන කොළගොඩ වීම රෝගයට ගොදුරු වූ මිරිස් සාගයා. මේ තියෙන්නේ සුද්ද ටීවී අජීවී පෘෂ්ඨ මත වර්ධනය වෙන නිසා ඒවට හානි සිදු වෙනවා. මිනිසාගේ ඇඳුම් මත ගොඩනැගිලි බිත්ති මත හා දැව මත මේ සුද්ද ටීවී වර්ධනය වෙන නිසා ඒකට ආර්ථිකමය හානි සිදු වෙනවා. ඒක බොහෝ විට වර්ධනය වෙන්නේ දිලීර නැමැති සුද්ද ටීවී කාණ්ඩය නිසා. මේ තියෙන ඇඳුම් මත වර්ධනය වෙන දිලීර කළු පුස්. මේ තියෙන ගොඩනැගිලි බිත්ති මත වර්ධනය වෙන දිලීර. ඒ දැව මත වර්ධනය වෙන දිලීර. එතකොට යාළුවනේ අද අපි පාඩම ඉවර කරා. මේ තියෙන සාරාංශය මේ PVS පැහැදිලිව නිරීක්ෂණය කර නොහැකි ජීවීන් තමයි සුද්ද ටීවී ලෙස හඳුන්වන්නේ. එතකොට සුද්ද ටීවී නිසා මේ හිතකර බලපෑම් එක්කම අහිතකර බලපෑමුත් තියෙනවා. විවිධ කර්මාන්ත සඳහා යොදා ගැනීම, මරණු ශාක හා සත්ත්ව කොටස් වියෝජනය හා පලිබෝධ පාලනය සුද්ද ටීවී මගින් සිදු කරන හිතකර බලපෑමක්. මේ ආහාර නරක්වීම මිනිසාට හා සතුන්ට සාකවල රෝග ඇති කරනවා. අජීවී පෘෂ්ඨ මත වර්ධනය වෙන නිසා එයාට ආර්ථිකමය හානි සිදු කරනවා. ඒ සුද්ද ටීවී නිසා සිදුවන අහිතකර බලපෑමක් තමයි මේ තියෙන්නේ. සුද්ද ටීවීගේ වර්ධනය වෙන උපස්තරයක් තෙතමනය මේ හිතකට උෂ්ණත්ව හා පීච් පරාස අඩංගු වේ. අවශ්‍ය වේ. එතකොට සුද්ද ටීවී ක්‍රියාකාරීත්වය පාලනය කිරීම සඳහා සුදුසු ක්‍රියාමාර්ග අනුගමනය කිරීමෙන් ආහාර නරක කල් තබා ගත යුතු හැකිය. මේ අභ්‍යාසයක් දීලා තියෙන යාළුවනේ මේ ඒක ඔයාලා කරන්න මේ හරි යාළුවනේ ඔයාලට දැන් මේකෙන් අපිට ඔයාලට දැන් දෙයක් දැනගත්තා නම් මේ පාඩම හොඳට තේරුණා නම් ලයික් එකක් දාගෙන යන්න. මේකේ අමාරු කොටසක් තියෙනවා යාළුවනේ මේ කමෙන්ට් බොක්ස් එකට දාගෙන යන්න. අපි ඊළඟ කොටසෙන් ඊළඟ පාඩමෙන් මුලින්ම ඒ ටික මේ සාකච්ඡා කරලා ඉන්නවා. හරි යාළුවනේ සුබ දවසක්.